ළමයි, ඔන්න අපිත් ගියා දන්සැල්. අපිට ඉස්සෙල්ලාම හම්බුණා කඩල දන්සැලක්. අපිට ඊට පස්සේ හම්බුණා මයික් හෝල් එකෙන් කරන බීම දන්සැල. ඊට පස්සේ ආයෙත් බීම දන්සැලක් හම්බුණා. ඒක නම් පට්ටම රසයි. ආයෙත් අයිස්ක්‍රීම් දන්සැලක්. ඊට පස්සේ අපි පොලිමේ ඉඳලා ගත්තා කෝපි මාළු පානුයි දන්සැලක්. කෝපි එකත් රසයි, මාළු පාන් එකත් රසයි. මාළු පාන් කිව්වට ඇත්තටම ඒක සීනි සම්බල් එකක්. ඒකත් කාලා අපිට ආයෙ හම්බුණා බීම දන්සැලක්. ඊට පස්සේ අපි ගෙදර එනකොට අපිට ආයෙ හම්බුණා සුප් දන්සැලක්. ඒක නම් මාරම රස සුප් එකක්. ඊට පස්සේ අපි ගෙවල් ළඟ ඔන්න මෙන්න තියෙද්දි අපිට හම්බුණා ජෙලි අයිස්ක්‍රීමුයි දාපු ෆලූඩා දන්සැලක්. අපි ඒකත් බීලා ගෙදර එන්න ආවා.